Hello everyone, welcome to my vlog. අද අපි ආවා මොටාඩ් එකට. මොටාඩ් කියන්නේ Museum of Transportation and Technology. ඉතින් ගොඩක් පරණ කාලේ මිනිස්සු පාවිච්චි කරපු ටෙක්නොලොජි එක තමයි මෙතන අපිට බලන්න පුළුවන්. මොටාඩ් එකේ ඒවියේෂන් හෝල් එකක් තියෙනවා. ඒ නිසා ප්ලේන්ස් වලට කැමති කට්ටිය අනිවාර්යෙන් මේ vlog එක අන්තිම වෙනකම් බලන්න. මේ ට්‍රෑම්ස් ඉස්සර ඕක්ලන්ඩ් වල, වෙලින්ටන් වල, මෙල්බර්න් වල දුවපු ට්‍රෑම්ස් ඊට පස්සේ 1950 ගණන් වල ඒගොල්ලෝ ඒවා අයින් කරලා තියෙනවා. දැන් ඒක මොටාඩ් එකේ අපිට බලා ගන්න පුළුවන්. මොටාඩ් එකේ පොඩි රයිඩ්ස් මේ ට්‍රෑම්ස් වල යන්න පුළුවන්. අපිත් මේ ට්‍රෑම් එකේ රයිඩ් එකක් යනවා තව චුට්ටකින්. මේ ඉස්සර ෆයර් ඩිපාර්ට්මන්ට් එකේ පාවිච්චි කරපු ට්‍රක් එකක්. මේ පරණ වයිට් අකරේ කියන රේල්වේ ස්ටේෂන් එක එහෙම්මම අරගෙන ඇවිල්ලා රීඇසෙම්බල් කරලා තියෙනවා. මේ විස්පර් ඩිෂ් කියලා කර්ව් වෙච්ච ඩිෂස් දෙකක් ටිකක් ඈතට වෙන්න දෙකක් දෙපැත්තේ තියෙනවා. මෙතන තියෙන මෙන්න මේ ලූප් එකට අපි රහසක් කිව්වහම අනිත් පැත්තේ ඉන්න කෙනාට ඒක ඇහෙනවා. ඉතින් අපි try කරලා බැලුවා රහසක් කියලා ඇහෙනවද කියලා. ඇත්තටම හොඳට ඇහෙනවා. මේ පරණ ෆෝන් බූත් එකක්. මෙතනින් අපිට පුළුවන් ඕක්ලන්ඩ් වල තියෙන ඕනම ලෑන්ඩ් ලයින් එකකට විනාඩි 3ක ෆ්‍රී කෝල් එකක් ගන්න. ඊට පස්සේ අපි ආවා ටෙලිකමියුනිකේෂන් මියුසියම් එකට. මෙතන පරණ ටෙලිෆෝන්ස් තියෙනවා, ටෙලිග්‍රාෆ් මැෂින්ස් තියෙනවා, රේඩියෝස් තියෙනවා. මේ ටෙලිග්‍රාෆ් මැෂින් එකෙන් ටැප් කරලා අපිට මෙසේජස් ගහන්න පුළුවන්. මේ රෝටරි ෆෝන් එකක් ඉස්සර ඔය අපේ ආච්චිලාගේ ගෙවල් වල එහෙම තියෙන්නේ. ඉතින් මේකේ එක නම්බර්ස් ඩයල් කරාම අපිට එක ඔඩියෝ රෙකෝඩින්ග්ස් අහන්න පුළුවන්. මෙතන කෝච්චි එන්ජිමක් තියෙනවා. මුලින් නම් මට පොඩක් බය හිතුණා නගින්න. ඊට පස්සේ නැග්ගා. මෙතන ෆුඩ් ට්‍රක්ස් තියෙනවා. අපිට මොන හරි කන්න ඕනේ කියලා. අපි ගත්තා කරාගේ චිකන් සෑන්ඩ්විච් එකක්. ඒක කොහොමද පළවෙනි බයිට් එක ගන්න කියලා මම කල්පනා කරා. මොකද ඒකේ ඒ තරමට ෆිලිං එක තියෙනවා. ඉතින් මම ඉස්සෙල්ලා චිකන් කෑලි ටික කාලා ඊට පස්සේ බන් එක කෑවේ. අපි ආවා ට්‍රෑම් ස්ටේෂන් එකට. අද මේකේ එක කෑල්ලක් වහලා අද මෙතන ඉවෙන්ට් එකක් යනවා. ඒක නිසා එතන වහලා. ඉතින් අපි හිතුවා අනිත් කෑල්ල එක ඒවියේෂන් හෝල් එකක් අපිට ට්‍රෑම් එකේ එතනට යන්න පුළුවන්. අපි ට්‍රෑම් එකට නැග්ගා. දැන් අපි ඒවියේෂන් හෝල් එකට තමයි යන්නේ. විනාඩි 5ක් විතර අපි ගියා එතනට. මේ ට්‍රෑම් රයිඩ් එක ෆ්‍රී. ඒත් අපිට සුවනිය එකක් විදිහට කන්ඩක්ට් අපිට ටිකට්ස් දෙනවා. අපි ආවා ඒවියේෂන් හෝල් එකට. ඉතින් ඔයගොල්ලෝ ප්ලේන්ස් වලට ගොඩක් කැමති නම් ඔන්න මෙතන ඉඳන් වීඩියෝ එකට කැමති වෙයි. මෙතන ගොඩක් ප්ලේන්ස් තියෙනවා. ඒක බලන්න යන්න $10ක ටිකට් එකක් ගන්න ඕනේ. මෙතන ගොඩක් නිව්සීලන්ඩ් හිස්ටරි එකේ තිබුණු ප්ලේන්ස් තමයි ගෙනල්ලා තියෙන්නේ. ගොඩක්ම ලෝක යුද්ධ කාලේ පාවිච්චි කරපු ප්ලේන්ස් තියෙන්නේ.
මේක ඉස්සර ආපු පළවෙනි ජෙට්ස් වලින් එකක්. මේක තමයි නිව්සීලන්ඩ් වල අන්තිමටම තිබ්බ ෆයිටර් ජෙට් එක. A4 Skyhawk මේක 2000 ගණන් වල තමයි රිටයර් කරලා තියෙන්නේ. මේක දෙවන ලෝක යුද්ධ කාලේ ඔත්තු බලන්න පාවිච්චි කරපු ප්ලේන් එකක්. මේ තියෙන්නේ බෝම්බ. මේ ප්ලේන් එක පාවිච්චි කරලා තියෙන්නේ නිව්සීලන්ඩ් වල මැප් එක හදන්න. එතකොට මෙතන කොක්පිට් එකේ ෆොටෝග්‍රැෆර් කෙනෙක් ඉඳගෙන තමයි ෆොටෝස් අරන් තියෙන්නේ. මේ ටච් ස්ක්‍රීන් එකට ගිහිල්ලා අපිට පුළුවන් අපි කැමති ප්ලේන් එක ගැන ඔක්කොම ඩීටේල්ස් ටික දැනගන්න. ඒ වෙලාවේ නිව්සීලන්ඩ් වල ඒවියේෂන් හිස්ටරි එක ගැන තියෙන පොඩි ෆිල්ම් එකක් ඒගොල්ලෝ ප්ලේ කරා. ඉතින් අපි ඒක ඉඳගෙන බැලුවා. මේ බයිනෝස් එතකොට ඈත තියෙන ප්ලේන් අපිට ලං කරලා බලන්න පුළුවන්. ඒවියේෂන් වලට කැමති කට්ටිය අනිවාර්යෙන් මෙතනට ඇවිල්ලා බලන්න. ගොඩාක් ඔයගලන්ට හිස්ටරි එක ගැන ප්ලේන්ස් ගැන දැනගන්න පුළුවන්. මේ පරණ ග්ලයිඩර්ස්, හෙලිකොප්ටර්ස්, මේ නිල් පාට එක තමයි පොලිස් හෙලිකොප්ටර් එක. මේ ටීල් කියන්නේ එයා නිව්සීලන්ඩ් වල පරණ නම. අපි ආපහු ට්‍රෑම් එකේ නැගලා මේන් හෝල් එක පැත්තට යනවා. ට්‍රෑම් එක සූ එක පහු කරන් යන්න. ඉතින් සමහර කට්ටිය සූ එක ළඟින් බහිනවා, තව කට්ටිය සූ එක ළඟින් නගිනවා. අපි ආසම අසයි තියෙන තැනකට තමයි අපි යන්න ගියේ. උනාට ඒකත් අද වහලා. ඉතින් ඒ නිසා අපි මැලේසියන් රෙස්ටෝරන්ට් එකක් තියෙනවා. ඉතින් ඒකට යනවා. මේ බ්‍රිජ් එකට කියන්නේ රේන්බෝ බ්‍රිජ්. මේ දිගටම රෙස්ටෝරන්ට්ස් තියෙනවා. අපි අංකල් මෑන්ස් එකෙන් ගත්තා මගේ ෆේවරිට් සිරප් බණ්ඩුම් එක. මගේ ව්ලොග්ස් බලන කට්ටිය දන්නවා මම ඒකට කොච්චර කැමතිද කියලා. ඊට පස්සේ අපි ගත්තා සී ෆුඩ් ලක්ස එකකුත්. ඒකත් හරිම රසට තිබුණා.